මිනිස්සු කියනවා ලූකා හැම දේම වෙන්නේ හොඳට කියලා. නොගැලපෙන මිනිස්සු ජීවිතෙන් යන්නේ ගැලපෙනම අය ජීවිතේට එන්නලු. ඉස්සරහට හම්බෙන්නේ කලින්ටත් වඩා ආදරය කරන කෙනෙක්ලු. ඒ ඩෝරේ ගෙවුනම වසන්තය එනවමයිලු. මේ ලෝකේ කවුරුම හරි අපි වෙනුවෙන් ඉන්නවලු. අපිව දරා ගන්නවලු. ඉතින් මං ඒ දේවල් විශ්වාස කළේ නෑ ලූකා. මට ලස්සන සංසුන් ආදරයෙන් පිරිච්ච ජීවිතයක් ගැන බලාපොරොත්තු තිබුණේ නෑ ලූකා. ආදරේ මහ හුඟක් ලැබෙයි කියලා හිතුවෙත් නෑ. ඒ දවසක මට ඔයාව හම්බුණා. ඒක අහම්බයක් වෙන්නේ කොහොමද ලූකා? මේ දැනෙන්නේ ආදරෙන් නෙවෙයි කියලා මං කොහොමද කියන්නේ? මීට කලින් ලැබුණේ ආදරේමයි කියලා මං කොහොමද කියන්නේ? මං දැන් විශ්වාස කරනවා. හැම දේම වෙන්නේ හොඳට. සමහර බැඳීම් නැති වෙන්නේ හොඳම දේ ලැබෙන්න. හරියට ඔයා වගේ..